එස්සේ ටෙකිනට YouTube channel එකත් එක්ක එකතු වෙනවා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයගොල්ලන්ට අරගෙන ඇවිල්ලා තියෙන්නේ Daraz එකෙන් ගත්ත පෙන් කට එකක්. මේ අන්බොක්සිං වීඩියෝ තමයි මම ඔයගොල්ලන්ට අරන් ආවේ. මේක වෙන්නේ රුපියල් 734ක්. මේකේ පෙන් කටර්ස් දෙකයි බ්ලේඩ්ස් 10කුත් තියෙනවා. ඉතින් මේක අපි අන්බොක්ස් කරලා බලමු. ගොඩක් හොඳයි කියලා මට හිතෙනවා මේක. ඕගොල්ලන්ට මේක යූස් කරන්න පුළුවන්. එක දේවල් කාඩ්බෝඩ්ස් කපන්න ගොඩක් දේවල්ට. ඉතින් මම මේකේ ලින්ක් එක ඔයගොල්ලන්ට පහලින් දාන්නම්. ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ඔයගොල්ලන්ට ලින්ක් එක තියන්නම්. මම කපා ගන්න මේකත්. අපි මේ බබල් රැපින් එකක් කොට කපා ගමු. ඉතින් මේක ගොඩක් හොඳට පැක් කරලා තියෙනවා. ඩැමේජ් වෙන්නේ නැති යන්න බබල් රැපින් කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මේ තියෙන්නේ මම ඕඩර් කරපු මේවා දෙක. මම ඔයගොල්ලන්ට කිව්වත් වගේ මේකේ පෙන් කටර්ස් දෙකක් අපිට හම්බෙලා තියෙනවා. මේකෙත් අපිට බ්ලේඩ්ස් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා බ්ලේඩ්ස් එකක පහක් තියෙනවා. පහයි එතන පහයි 10යි බ්ලේඩ්ස් 12ක් තියෙනවා සේරම. මේක වෙන්නේ රුපියල් 734යි. ඒගොල්ලෝ මේ එකක් ගන්න නම් ඔයගොල්ලන්ට රුපියල් 600 ගණන් කරන වවුචර් එකක් කරලා මට දෙකම රුපියල් 734කට ගන්න පුළුවන් වුණා. ඉතින් මම මේකත් කඩා ගන්නවා මෙතනින්. මම මේකත් දැන් මෙතන යන්න කරනවා. මෙතන යන්නේ මේ තියෙන්නේ මම ඔයගලන්ට දැන් කියපු පෙන් කට එක තමයි. පේනවා මේක ගොඩක් හොඳට තියෙනවා. බ්ලේඩ් එකත් ගොඩක් ෂාප්. ඔව් යාළුවනේ බ්ලේඩ් එකත් ගොඩක් හොඳයි. ඔයගලන්ට මෙතනින් තල මාරු කරගන්න පුළුවන් මෙන්න මෙතනින්. කලින් මෙතනින් ඔයගලන්ට කැමති තලයක් දාගන්න පුළුවන්. මෙහෙම. මේ තියෙන යාළුවනේ 11 සයිස් එකේ තල. ඔයගලන්ට පේන 11 කියලා මෙතනින් ගහලා තියෙනවා. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ තල මාරු කරගන්න වගේ දේවල් කරගන්න. පොඩිම කරලා අපිට තල දාගන්න වෙන තලයක් දාන්න වගේ දේවල් කරගන්න පුළුවන්. මම තමයි පිට කරගන්නේ. මේකේ තල පෙට්ටිය ඔයගලන්ට පේනවා. තල පෙට්ටිය මේ තියෙන්නේ. මේක ඇතුලේ තල තියෙනවා. කිව්වත් වගේම තල තියෙනවා. පහක් තියෙන එකක තල පහ ගන්න මේ පෙට් බොක්ස් එකේ තියෙන්නේ. ඒතකොට තල පහක් තියෙනවා මේකේ. අපි මොනවාරි දැන් කපලා බලමු. මේකේ තියෙන ඒටිම තමයි යාළුවනේ. මම ඒක දැනට අයින් කරගන්නවා. ඉතින් මේක තමයි දැන් අපේ පළවෙනි මේකේ තිබ්බේ මේ දෙකම එකම තමයි. ඉතින් යාළුවනේ මෙතන එකේ අපු මේක සේරම ටික අපිට මොනවාරි පොඩ්ඩක් කපලා බලමු. ඉතින් මම ඔයගලන්ට කිව්වත් වගේම දැන් මම මේකෙන් ටේප් එකක් කපලා බලන්නම්. පේනවා. අපිට ඕන හැඩයකට කපා ගන්න පුළුවන්. මම දැන් බොක්ස් එකක් කපුවා මේ අයින් හරියට කපන්නේ නැත්නම් ඔයගලන්ගේ මන්ට පේනවා මේක හොඳට කැපෙනවා. අපි කාඩ්බෝඩ් එකකුත් මෙහෙම කපලා බලමු. ඉතින් අපේ රැපින් එකත් මෙන්න මෙහෙම කපා ගන්න පුළුවන්. බබල් රැපින්ග්ස් ඕන එකක් කපන්න පුළුවන්. මම ඔයාලට මේ කප් එක පොඩ්ඩක් කපලා පෙන්නන්නම්. මන්ට පේනවා ගොඩක් හොඳට කැපෙනවා. මේ ගොඩක් ප්ලාස්ටික් කපන්න අමාරු නෑ. මේකේ ප්ලාස්ටික් එක නැවෙන්න කපන්න අමාරු යාළුවනේ නැත්නම් ඕන දෙයක් කපා ගන්න පුළුවන්. ඔයගලන්ට මූඩි කපන්න ඕනම දෙයක්කට මේක යූස් කරන්න පුළුවන්. ඔයගලන්ට පොප්සිකල් ස්ටික්ස්, අයිස්ක්‍රීම් කෝටු ඕනම දෙයක් ඔයගලන්ට වෙනවා. කපා ගන්න මේකෙන් හැකියාව තියෙනවා. ටොනික් මූඩි නෙමෙයි ප්ලාස්ටික් මෙගා බෝතල් වල මූඩි ඒ වගේ ඕනම දෙයක්
ලේසියෙන් ඔයගලන්ට කපා ගන්න කාඩ්බෝඩ් කපන්න කරන්න කොළ වගේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයගලන්ට කියන්න තියෙන්නේ මේක දරාසගේ අඩු මුදලට ඔයගලන්ට ගන්න පුළුවන්. ඔයගොල්ලෝ දැම්ම මේ සේල් එක ඉවරන කලින් ගන්න ඔයගලන්ට පේඩේ සේල් එකයි ඔයගේ දැන් ඔයගලන්ට 11 සේල් එකක් ළඟ දිනවා. ඒකට ඔයගලන්ට ගොඩක් අඩුවට ගත්ත හැකි මම ලින්ක් එක දාන්නම් මේ අයිටම් එකේ. ගොඩක් අඩුවට ඔයගලන්ට මේ වගේ දෙකක් මම ගත්තේ. ඔයගලන්ට කිව්වේ මේ දෙකම රුපියල් 734යි මේ. ඉතින් ඔයගලන්ට බ්ලේඩ්ස් 12කුත් හම් වෙනවා. ඉතින් යාළුවනේ මම ඔයගලන්ට මේ ගෙනාපු වීඩියෝ එක හොඳයි නම් මගේ channel එක subscribe කරලා මේ වීඩියෝ එකත් like කරන්න කියලා. තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හැම කෙනෙක්ටම සුබ දවසක්.